Yo, what's up? So අද ආවා වීඩියෝ එකක් ගන්න, මියුසික් වීඩියෝ එකක් ගන්න. බලමු මොකද්ද කරන්න කියලා. එහෙනම් අපි යමු වැඩේට. කට්ටිය ඉන්නවා ඉස්සරහින්. මේ වීඩියෝග්‍රැෆර් එන්න. මෙයා තමයි වීඩියෝ. අයියෝ, මොනවද කියන්න තියෙන්නේ? මේක ගැන මොකද්ද කියන්නේ? මොකුත් නෑ, ණය වෙලා කරන්න කියලා කියන්නේ. මේ එතකොට අද ඉන්න අලුත් බුවෙක් මේ වයලින් ආටිස්ට් කෙනෙක් ඉන්නවා. මේ ඔයාට මොකද හිතෙන්නේ? සුපිරි වැඩක් කරන්න ඉතින් එන්නේ. අනිවාර්යයෙන්. අලුත් වැඩ. මූ තමා කියන්නේ අපි දන්නේ නෑ. අපි දන්නේ අපි දන්නෙත් නෑ. මේවා කියවලා ගන්න ඒවා මේ සල්ලි දීලා කියවන්නේ. ඔයාට මොකද හිතෙන්නේ? මේ ඉස්සර ඉඳන්ම ඉන්නවා හැමදාම මොකක් හරි උස්සගෙන එනවා. ඉස්සර හරිය 3D එකක් ගමනේ වහලානේ තියෙන්නේ, නැත්නම් ඇතුලේ ගන්න පුළුවන්. හරි, මේ විදිහට තව වැඩ එන්නේ. අපි බලමු මොකද වෙන්නේ කියලා. මේ පොඩි වැස්සකුත් එනවා. මොකද ඇත්තටම හිතෙන්නේ? මොකුත් හිතෙන්නේ නෑ. මේ ණය වෙලා ගෙන ආපු බඩු මේවා. ඒ කියන්නේ පළවෙනි වීඩියෝ එකේ ඉඳන් මාත් එක්ක ඉන්නවා මේ ඉතින් ඒ කියන්නේ මොකද හිතෙන්නේ? කැලේ බීරන් එනවා මේ හැමදාම පරක් වෙලා එන එක. මේ ඔයාට මොකද හිතෙන්නේ? ටයිමින් තමයි අවුල් 9:15 එන්න කියලා. ඔව්, පරක් වෙලා එනවා. පරක්. සවුන්ඩ්. යා. සින්දුව මේ මොකද්ද? මිශ්‍ර කරේ. මිශ්‍ර කරේ. මිශ්‍ර කරන්න මේ ඉන්නේ. හරි, අපි බලමු දැන් වැඩේ මොකද වෙන්නේ කියලා. කණේ කළු. කනත්තක් වගේ කියන මොන තරම්ද ඔකේ? It's okay. බයින්න එපා. Okay, thanks. Cameraman බයිනවා. මං sold out, thank you. ගහපන්. ඔව්, ඔව් මේ ඇවිදගෙන ගහගෙන ඇවිදගෙන හරි. ගහන්න ඇවිදින්න දෙයක් නෑ. අර ඉස්සරහට හරි. පහු කරා හරි. තියෙනවා මා නිපුණා උඹ තුන් දෙනා මේ ඉස්සරහට වෙලා ඉන්නවා. උඹලා ටික පස්සෙන් ඉන්නවා මං ඉස්සරහට වෙලා පර්ෆෝම් කරනවා. ඔලු ටික අර එකපාරම නෑ. මම එතන ඉඳලා තව එකක් ගන්නවා එකපාරම නෑ තියෙනවා. එකපාරම උඹලා එනවා අර සීන් දෙකක් තියෙනවා. අන්න ඒ වගේ එකක් තියෙනවා. ඉස්සෙල්ලා උඹ අර කෑල්ල ගමු. තනියම ඉන්න. මේ හරි ගමු නේ. එළම. වීඩියෝග්‍රැෆර් ගැන මොනවද කියන්නේ? නයිස් යා. සෑහෙන කැප වෙනවා. ඈ? ඔව් මට මමයි යථාර්ථය නුරුම දෑ ගමන යන්නේ කාගේ තැටි දැක නොදකසේ ගහන්න ගාන පාරවල් සැපයි මට පවනසේ මම ප්‍රේක්ෂක මගේ ඉන්නේ හැටි දැනගෙන කරන යන තර්ක මම නා ඔන්න වැඩි කැටයන් කාගේ තුන් සරණ අපන ඒ රැප් ඒ එකක්වත් බැලුවේ නෑ. නිකන් හිතන හිතන ඒවා ගැහුවේ. හිතන හිතන ඒවා ගන්න. නෑ නෑ මං මීටරෙන් බලලා ගන්න නෑ. මීටරෙන් මීටරෙන් ඉන්නේ හැමදාම. Hey. Yeah. ඔව් මට මමයි යථාර්ථය නුරුම දෑ. වෙනසයක් නුරු හතර පහක විඳින ඒත් නෑ මට බෑ මව පාවෙන්න දෙන්න කළු දුමරකි වගේ දිස්වෙයි හතර රැළ ගෙවුණු කලෙදි දැනුණා මට බෑ රස විඳින්න. ඒයි ඔල පාර රස නෑ තව එකුට මම දෙන්න වේදනාව. Yeah විචිත්‍ර කාරණාව ඉන්න උනේ පාර පාර. ඩබල් එක්ස් වීඩියෝ එකත් එක්ක ඊළඟට හම්බෙමු. ඔයාලා බලලා හොඳයි නම් දැන් මේක වැඩේදී වීඩියෝ දාලානේ? නෑ. දාලා නැද්ද? නෑ. මේක දායි දන්නෙත් නෑ සමහර. පොඩ්ඩක් සීරියස් නෑ ඇත්ත කියන්නේ. අයියෝ. මේ බලමු මේක ඉක්මනට දාන්න බලනවා බලමු. බයි. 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 වෙන අවසානයේ මාව සවදානේ රැබ කොල්ල මත නහින විකුණ කන්න මම ගෙම නරකින් හරි වෙයි හොඳක් මතකයි නේද සිද්ධි තිස්ස මම ආවේ මකුළු දැන් සපනින් ඉතින් තව ටිකක් එන්න පුළුවන්ද ගහගෙන? හරි වෙයි හොඳක් මතකයි නේද සිද්ධි තිස්ස මම අසම දෙක වෙන කැපවීම අසම දෙක වෙන කැපවීම අසම දෙක වෙන කැපවීම. Yeah. උඹ මෙහෙටම යන්න ඕනේ. ස්ටයිල්. ජෝ එන වැඩ ඉවරයි. අපි බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. මොකද හිතෙන්නේ? මොනවා හරි කියන්නේ. අවසාන මොනවා හරි කියන්නේ? මොනවා හරි කියන්නේ. වැඩක් නෑ සල්ලි දුන්නේ ටිකක්වත් නෑ. හරි පාඩුයි. අලුත් සාමාජිකයා මම පස්සේ ආවේ. තේ උගුරක්වත් නෑ අපිට. ආපු වැඩේ පාඩුයි, full පාඩුයි. වැඩ ඉවරයි. බලමු මොකද වෙන්නේ කියලා. එහෙනම් peace.